ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ ඔක්කොම දෙගා YouTube channel එකට. ඉතින් මම අද ඔයගොල්ලන්ට ගෙනාවේ tech review එකක්. ඉතින් මගේ කලින් review videos මෙතනින් බලන්න පුළුවන්. ඉතින් මම අද ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ W26 Plus කියන smart watch එක. ඉතින් වෙනද watch වගේම මේ watch එකෙත් features ගොඩක් තියෙනවා. ඉතින් මට මේ video එකට මේ watch එක sponsor කරේ the Arc Store. ඉතින් ඒගොල්ලන්ගේ Facebook, WhatsApp ඒගොල්ලන්ගේ stores තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ පල්ලා description එකේ මම දාන links කියලා බලන්න පුළුවන්. ඒගොල්ලන්ගේ watch විතරක් නෙමෙයි tech earpods, power bank वॉचर्स हेम ईटम तीनाट गि मम्मे दंदा वीडियो के तीन विद्य ओन का ऑनलाइन ऑर्डर कर ला कैश ऑन डिलीवरी गेदान पुलवा थिंग एना अपिया वीडियो to change, even if I want to realize. මේ තියෙන මම අද ඔයගොල්ලන්ට ගෙනාපු W26 Plus watch එක. ඉතින් අපි එහෙනම් බලමු මේකේ specs කොහොමද, මේ watch එකේ review කොහොමද කියලා. ඉතින් මේකේ ගහලා තියෙනවා leading healthy lifestyle කියලා. ඉතින් මේක black color watch එකක්. ඉතින් අපි එහෙනම් මේක unbox කරගෙන බලමු. ඔව් මේ විදිහට තමයි මේ cover එක අරින්නේ. ඉතින් අරලා මේක අපි පොඩ්ඩක් පැත්තකින් තියාගමු. ඔව් දැන් අපිට පේනවා ඇතුලේ watch එක තියෙනවා. अभी बलमु वॉच पोडक्ट अरगे ओ सामान्य बार तीन वॉच के अभी पोडक वॉच तीन बलमु मेके बॉक्स के अतना तीन गिर अभी मेघल्लोंगे यूज मेनुअल मे चारजिंग केबल मिगत वे चारजिंग केबल मैं पेन अना को पास चार्ज करा गीला मेक मेदी चारजिंग केबल कपीन पोड मेक प्रत्येकिगम मेक तमचे यूज मेनुअल अतक मेके एने इंग्ली वाली चाइना वाली मे पे इसरा पे तीन मेके चाइना वाली तम मे फुल लांग्वेज इंस्ट्रक्शन तीयने मेके वे वो फेस वे डीटेल यूज इवागे मेके तीन तब यू मे क्यूआर को वे ऐपेम अभी इंस्टॉल करें पंपना मे तीन वे बटन को वे इंस्ट्रक्शन इवागेम तम मेके बेल्ट मार करना पड़वा इवागेम तम क्यूआर को मेक तम ऐप के लोगो मेके तम अपने ऐप के डाउनलोड करना पड़वा अभी इत मेके इंग्लिश वाली तीन अभी मेक इंतियागे अभी बालम वे कोहमद की वे अतर अतमन बिल्ड क्वालिटी तीन तेरना एक देखू गम अपने तेरेना ओरिजिनल वगेम तम किसी में विनसा अपने अतर पीट तीन तेरे डिस्प्ले इतनी मम्मी की तीन मे ग्लास स्टिकर गलवगा देखते मे क्वालिटी हरियर बला बरी विनवा वे बटन उबू गम वे कीनवा फोन कनेक्ट रही इतनी आप ये प्रोडक्ट पास करेगा देंट वे अवटुक अंतर वगे मेके क्रउन तीन भाई मेके तीन फंक्शनबल क्रउन मे क्रउन पेड़ इवागे मेके तीन मैके मेक फोन कनेक्ट फॉल्स पुलवा मित्र मैके अनीत ऑप्शन बेलव मे वे बैके बेलव इध मेके अनीत खालिंग वर्षन के तिब्बे मेके एक सेंसर है मेके सेंसर्स हतरा तीन ये सेंसर्स हतर इन्नी हार्ट रेट सेंसर का वगे मापे ब्लड प्रेशर सेंसर का ये तीन ऐप्स वाले तम मे सेंसर्स हतर अवेल तीन ओह इतकोट तब कथा कर मेके बेल्ट देगा तीन कंफर्टबल मेटीरियल मे बेल्ट देखो हतर तीन अभी मेके मेन मेतनी मे वे बेल्स गलवगा ओरिजिनल ऐपल वे वगेम मे विद्य मेक बेल्स दिखम गलवगता है अभीट ऐपल वॉच वर्ल्ट एक डिजाइन ओणम खाली ओणम स्वेप मेकट यूज करना पड़वा अभी अरगेना अपे खाले अवश्य खाले अवश्य डिजाइन देखें अभी मेक यूज करना पड़वा इतनी मे वे बेल्ट सैज 44 थिंग ओरिजिनल नॉर्मल सीरीज 6 वे तेने
Apple Watch එකක් තියෙන්නේ 44 size එක. මේක ඉතින් අපිට ඕන විදිහට change කරගෙන use කරන්න පුළුවන් වෙන තමයි මේගොල්ලෝ හදලේවල තියෙන්නේ. ඔව් මේක ආයමත් high කරගමු අපි. හරිම ලේසි අතරම original Apple Watch එක වගේම belt change කරන වගේම මේකෙත් තියෙන්නේ මරුවර ගන්න. ඔබ දැන් මේක high කරගත්තම ඉතින් අපි බලමු දැන් watch එක on කරගෙන කොහොමද මේකේ start එක start වෙන්නේ කොහොමද කියලා. ඔව් මේ විදිහට load වෙනවා. ඔව් මං හිතුවට වඩා ඉක්මනට මේ watch එක on වුණා. සාමාන්‍ය තප්පර දෙක වගේ කාලයක් ඇතුළත. ඉතින් ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ගොඩක් වෙලා යන්නේ නැහැ boot වෙන්න. ඔව් on කරපු ගමන් phone එක connect කරන්න කියලා එනවා. ඉතින් මේකේ display size එක වෙනවා අඟල් 1.75ක්. ඉතින් ඒ වගේම IPS display එකක් තමයි තියෙන්නේ. ඉතින් අපි එහෙනම් දැන් බලමු sport exercises mode ටික. මුලින්ම මේකේ තියෙන sport exercises. ඉතින් මුලින්ම තියෙනවා walking, climbing, running, cycling, ඒ වගේම basketball, badminton, table tennis, football. ඒ වගේ sport mode එකක් මේ watch එකට දීලා තියෙනවා. හොඳ sport mode එකක්. ගොඩක් ඒ sport කරන කට්ටියට වැදගත් වෙයි මේ mode එක. ඉතින් මේ ක්‍රවුන් එකෙන් උඩ පල්ලෙහා යන්න පුළුවන් අප් ඩවුන් යන්න පුළුවන් ඒ මෙනු එක. ඔව් දැන් අපි බලමු මේකේ ඩිස්ප්ලේ එක උඩින් පල්ලෙහාට ස්වැප් කරාම මේකේ මුලින්ම තියෙනවා Bluetooth කනෙක්ට් කරගන්න එක. ඊවත ඒ වගේම තියෙනවා බැටරි. ඒ වගේම තමයි යාළුවනි අපේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න QR කෝඩ් එකක් මේකේ තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙනු එකක්. ඉතින් QR කෝඩ් එක දිනවා මෙන්න මේ QR කෝඩ් එක ස්කෑන් කරලා කැමරකින් අපිට ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ මෙන්න මේ about device එකේ details ටික watch 6 කියලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ version එක මේක release කරපු date එක ඒ ඔක්කොම තියෙනවා. දකුණු පැත්තට swipe කරාම මේකේ menu එක එනවා. ඉතින් ඔයගොල්ලෝ දැන් බලා ගන්න පුළුවන් මේ menu එක. ඉතින් මේ menu එක අනිත් මේකත් එක්ක ගත්තාම ඊට කලින් ආපු W26 watch එකේ මෙනු එක වගේ ලැග් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ස්ටක් වෙන්නේ නැහැ. ස්මූත්ලි අපිට දැන් මේ මෙනු එකේ හරමහර ගෙනියන්න පුළුවන් ඕගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මේ වොච් එකේ තියෙන ඉම්ප්‍රූවමන්ට් එක. ගොඩක් ස්මූත් හොඳ ස්පීඩ් වොච් එකක් කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් මේ ක්‍රවුන් එකෙන් මේ මෙනු එක අපිට ලොකු පොඩි කරගන්න පුළුවන්කම තියලා තිනවා. ඒක නිකන් හනිකම් එකක් වගේ අපිට ඕන විදියට ඕන සයිස් එකකට හදා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් අපි එහෙනම් දැන් බලමු මුලින්ම මේකේ තියෙනවා ස්මාර්ට් ස්ටයිල් එක. ඒ වගේම තමයි 9 ඇප් ස්ටයිල් එක. ඉතින් මේකේ ඇප්ස් 9ක් විතරක් වෙන ස්ටයිල් එකක් තියෙනවා මෙනු එකේ. ඒ වගේම තමයි ස්මාර්ට් ස්ටයිල් එක. ඉතින් දැන් මම මේ තියෙන්නේ ඇප් 9ක් වෙන ස්ටයිල් එක. ඉතින් අපි එහෙනම් දැන් බලමු මේකේ තියෙන මේ අයිකන්ස් වල මොනවද තියෙන්නේ කියලා. මුලින්ම මම බලනවා කන්ටැක්ට්. ඉතින් කන්ටැක්ට් එකේ අපි බ්ලූටූත් කනෙක්ට් කරලා තිබ්බොත් ෆෝන් එකේ තියෙන කන්ටැක්ට්ස් ඔක්කොම මේ වොච් එකේ අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි කීපෑඩ් එක. අපේ අපිට ඕනම විදියකට කෝල් එකක් ගන්න වුණත් බ්ලූටූත් කනෙක්ට් කරලා තියෙද්දි පුළුවන්. අපේ කෝල් හිස්ටරි එක, අපි ෆෝන් එකේ කෝල් හිස්ටරි එක, ඒ හැම දෙයක්ම අපිට මේ වොච් එකෙන් බලන්න පුළුවන්. අපේ මෙසේජස්, ඉතින් ඒක ෆෝන් එක වෙනම ඇලව් කරන්න ඕනේ මෙසේජස් බලන්න. අපේ නොටිෆිකේෂන්ස්, ඒ වගේම තමයි බ්ලූටූත් ඩිවයිසස් සර්ච් කරන තැන වෙනම ඔප්ෂන් එකක් තියෙනවා එකට. ඒ වගේම ස්ටෙප් ට්‍රැකර් එක. අපි කොච්චර ඇවිදලා තියෙනවද, අපේ කොච්චර කිලෝ කැලරි පිච්චිලා තියෙනවද, ඒ ඔක්කොම බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේක තමයි මෙනු, මේන් මෙනු ස්ටයිල් එක. ඒ වගේම අපේ ෆෝන් එක කොහේ හරි අපිට අමතක වුණොත් අපිට ෆෝන් එක ලොකේට් කරන්න ෆෝන් එක තියෙන තැන හොයා ගන්න පුළුවන් මෙන්න මේකෙන්. ඉතින් ඒ වගේම තමයි අපේ ස්ලීපින් මූඩ් එක. ගිහිල්ලා බැලුවම අපේ ස්ලීපින් මූඩ් එක අපි කොච්චර ඩීප් ස්ලීප් වුණාද, ලයිට් ස්ලීප් කොච්චරද, අපි කොච්චරක් ඇහැරලා හිටියද, ඒ ඔක්කොම බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේකේ හાર્ට් රේට් සෙන්ස එක. ඉතින් අපිට හાર્ට් රේට් සෙන්ස එකක් දීලා තියෙනවා. ඒ වගේම තමයි අර කලින් මම ඕගොල්ලන්ට කිව්වා වගේම තියෙන ස්පෝට් එක්සර්සයිසස් මූඩ් ටික. ඔව් එතකොට නොටිෆිකේෂන් හිස්ටරි එකත් අපිට මෙතනින් බලා ගන්න පුළුවන් අපේ ෆෝන් එකේ. ඔය වගේම ටෙම්පරචර් එක, අපේ බොඩි ට්‍රැම් ටෙම්පරචර් එක බලා ගන්න පුළුවන්. ඔව් මෙතන බ්ලඩ් ප්‍රෙෂර් එක බලා ගන්න පුළුවන්. මෙතන කැලෙන්ඩර් එක. ඇත්තරම මේ කැලෙන්ඩර් එකත් ගොඩක් ඒගොල්ලෝ ආකර්ශනීය විදිහට හදලා තිනවා ලස්සනට.
මියසික් ප්ලේ එක ෆෝන් එකට කනෙක්ට් කරලා සින්දු අහන්න පුළුවන්. ඔව් ඒ වගේම තමයි මේ කැමරා බටන් එක. ඉතින් කැමරා බටන් එක කියන්නේ ඇප් එක කනෙක්ට් කරලා තියෙන ගාට අපිට මේකෙන් ෂටර් කරන්න පුළුවන්. ඒ කියන්නේ ෆොටෝ එකක් ගන්න පුළුවන් ෆෝන් එක අල්ලන්නේ නැතුව. ඒකයි මේගොල්ලෝ දින පහසුකම මේ. ඒ වගේම තමයි ස්ටොප් වොච් එක කැල්කියුලේටර් එක iPhone කැල්කියුලේටර් එක වගේමයි. ඒ වගේම තමයි මේකේ තියෙන සෙන්සර්ස් ටික. මේකේ වේක් අප් ප්‍රෙෂර් සෙන්සර් එක තියෙනවා. වොච් එක උඩට ගත්තම විතරක් වොච් එකේ ඩිස්ප්ලේ කෝල් වෙන එහෙම හදා ගන්න පුළුවන්. මම දැන් ටේක ඕෆ් කරගන්නවා. මොකද මම දැන් ඕගොල්ලන්ට මේක පොඩ්ඩක් විස්තර කරන්න හින්දා. ඔව් ඒ වගේම තමයි මේකේ තියෙන ලැන්ග්වේජ් එක. ඉන්ටර්නැෂනල් ලැන්ග්වේජ් එක අපිට ඕන ලැන්ග්වේජ් එකක් චේන්ජ් කරගන්න පුළුවන්. මම ඉංග්‍රීසි තමයි දාලා තියෙන්නේ. ඔව් සෙටින්ග්ස් මේකේ මුලින්ම තියෙනවා Bluetooth settings, clock, new notifications, ඒ වගේම sound, volume, display, watch එක reset කරගන්න, ඒ වගේම about. අපි කලින් ඕගොල්ලෝ පෙන්න වගේම about එකත් settings වලම තියෙනවා. ඉතින් අපි බලමු එහෙනම් ආයමත් තියෙන්නේ. ඔව් oxygen sensor එක. ඒ කියන්නේ අපේ blood වල level කොච්චර oxygen තියෙනවද? ඒ වගේම අපේ ECG check කරගන්න option එකත් මේ watch එකේ තියෙනවා. ඒව ඔක්කොම අපි allow කරන්න ඕනේ app එකෙන්, phone එකේ app එකෙන්. ඉතින් මම ඔයගොල්ලන්ට ඒක පස්සේ කියලා දෙන්න. ඉතින් අපි කොච්චර වෙලා වාඩිලා හිටියද? අපි කොච්චර වෙලා වාඩිලා හිටියත් අපි කොච්චරක් නැකිටලා පොඩ්ඩක් exercise එකක් දෙන්න ඕනද අපේ කකුල් වලට කියන දේ තමයි මේ app එක හරහා කියලා දෙන්නේ. ඔව් app ටික නම් මේ watch එකේ තියෙන app ටික නම් මම දැන් ඔයගොල්ලන්ට කිව්වා. දැන්ට ඒ app ටික විතරයි තියෙන්නේ. මගේ සුපුරුදු මෙනු ස්ටයිල් එක මම දාගත්තා. මම කැමති ඇත්තරම පෞද්ගලික කැමති මෙන්න මේ විදිය මෙනු ස්ටයිල් එකට. ඇත්තරම මම කැමති මේ මෙනු එකට. මොකද මේ මෙනු එක ලැග් වෙන්නේ නැහැ, ස්ටක් වෙන්නේ නැහැ. ගොඩක් ස්මූත්ලි අපිට එහාට මෙහාට ගලලා අපේ අපිට ඕන ඇප් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම ඒකයි ඇත්තරම මේක තෝරගන්නේ. ඉතින් අපි එහෙනම් දැන් බලමු මේකේ වෝල්පේපර්ස්. මේකේ දීලා තියෙන වොච් ෆේසස් අපිට තියෙනවා. අපිට ඒ වගේම මේක ෆෝන් එකකින් අපිට ඕන වොච් ෆේස් එකක් අපිට ඕන ඇප්පෙන් සිලෙක්ට් කරගන්නත් පුළුවන්. ඔව් මේකේ වොච් ෆේසස් හතරක් දැන්ට ඩිෆෝල්ට් දීලා තියෙනවා ඒගොල්ලෝ. ඒ වගේම අපිට අපේ ෆෝන් එකකට කනෙක්ට් දීලා ඇප් එකෙන් අපිට ඕන කස්ටම් වොච් ෆේස් එකක් උනත් මේකට දෙන්න පුළුවන්. හොඳ ක්වලිටි එකකින් තියෙන, හොඳ බිල්ඩ් ක්වලිටි එකකින් තියෙන ඩිස්ප්ලේ එකකුත් මේකට තියෙනවා. අපි එහෙනම් මේ වොච් එක මගේ අතට දැන් පොඩ්ඩක් බැඳගෙන බලමු කොහොමද මේකේ පෙනුම කියලා. ඔව් දැන් ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් මගේ අතට මේ වොච් එක දැම්මට පස්සේ කොච්චර හොඳ පෙනුමක් තියෙනවද කියලා වොච් එකේ. ඉතින් හොඳ ප්‍රීමියම් ලුක් එකක්, Apple Watch එකේ වගේම හොඳ ලුක් එකක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් low budget ඉන්න කෙනෙක්ට මේ වොච් එක ඇත්තටම මම recommend කරනවා ගන්න කියලා. ඒ වගේම දැන් ඕගොල්ලන්ට මම පෙන්නන්නම් මේ වොච් එකේ තියෙන specs, ඒ වගේම ෆීචර්ස් මොනවාද කියලා. ඉතින් මේ බොක්ස් එකෙත් මෙතන ගහලා තිනවා. දැන් මෙතනින් මම ඕගොල්ලන්ට දාන්නම්. ඔව් ඇත්තටම කිව්වොත් මේ වොච් එක හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙන වොච් එකක්. ඉතින් මීට කලින් ආපු වර්ෂන්ස් වලට වඩා මේ වොච් එකේ හොඳ ක්වොලිටි එකක්, ඒ වගේම කිසිම ලැග් වීමක් නැතුව අපිට මේ වොච් එක පාවිච්චි කරන්න පුළුවන්. ස්ටක් වෙන්නේ නැතුව හොඳ ෆීචර්ස් ටිකක් එක කලින්ට වඩා ඉම්ප්‍රූව් වෙලා ඇවිල්ලා තියෙනවා. ඉතින් මම හිතනවා මේ වොච් එකේ හොඳ බැටරි කැපැසිටියකුත් තියෙනවා. මම දැන් දවස් 3ක් විතර මේ වොච් එක පාවිච්චි කරා. හොඳ බැටරි ඩියුරේෂන් එකක්, ටයිම් එකකුත් තියෙනවා. ඒ වගේම තමයි මේ වොච් එකේ IP68 water resistant and dust resistant තියෙනවා. ඒ පහසුකම තියෙනවා මේ බොක්ස් එකේ. මේක මෙතන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි එහෙනම් බලමු මම මේ වොච් එක කොහොමද ඒ ඔප්ෂන් එක ටෙස්ට් කරේ කියලා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් වෙන නැති කොහොමද මම මේකේ වෝට් රෙසිස්ටන්ස් ඇන්ඩ් ඩස්ට් රෙසිස්ටන්ස් ටෙස්ට් කරේ කියලා. ඉතින් මේ වොච් එක ඇත්තටම හොඳ ක්වොලිටි එකක් තියෙන වොච් එකක්. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට මේකේ මේ බෙල්ට්
අපිට ඕන විදිහට ඕන කලයකින් ඕන ඩිසයින් එකකින් චේන්ජ් කරගන්න පුළුවන්. මොකද Apple Watch එකට එක එක විදිහේ ඕනම කලයකින් බෙල්ස් අපිට ගන්න පුළුවන්කම තියෙනවා ලොකු amount එකක් ලොකු වියදමක් නැතුව. ඉතින් ඕගොල්ලන්ට එහෙම පාවිච්චි කරන්න පුළුවන් මේකේ හොඳ build quality එකක් තියෙන අපේ budget එකට set වෙන හොඳ watch එකක්. ඉතින් මට අදට මම මේ ගෙනාවු වීඩියෝ එකෙන් සමු ගන්නවා. ඉතින් යාළුවනේ මගේ මේ වගේම වීඩියෝස් තව ඉස්සරහටත් බලන්න ඕගොල්ලෝ මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මගේ videos අදාපු ගමන් ඕගොල්ලන්ට ගෙන ගන්න notification bell එක ඔබලා තියාගන්න. ඒ වගේම like කරන්න. මගේ videos වෙන කෙනෙක්ට බලා ගන්න share කරන්න. ඉතින් හොඳ අලුත් වැදගත් මේ වගේම වීඩියෝ එකකින් ආයෙමත් හම්බ වෙනවා. ඉතින් එහෙනම් එතකන් අදට